අයිබෝන් වල හැමෝටම අද අපි කතා කරමු ආපෙජියෝස් ගැන. එක්කෙනෙක් මගෙන් ඉල්ලලා තිබ්බා කමෙන්ට් එකක් දාලා තිබ්බා ආපෙජියෝස් කියලා දෙන්න කියලා. ඉතින් ඒක තමයි මම අද මේ ලෙසන් එක කරන්න හිතුවේ. හරි. සරලවම ආපෙජියෝ එකක් කියන්නේ කෝඩ් එකේ තියෙන නෝට් ටික පිළිවෙල ප්ලේ කරන එක තමයි අපි ආපෙජියෝ එක කරන්නේ. එහෙම නැත්නම් ආපෙජියෝ එකක් ප්ලේ කරනවා කියලා කියන්නේ. මේක සමහර අය මීට වඩා වෙනස් විදිහට අර්ථකථනය කරන්න පුළුවන්. ඒක ගැටලුවක් නැහැ. ඉතින් කවුරුත් තරක කරන්න එපා. මොකද ඒක ඩෙෆිනිෂන් එකනේ. ඒක ප්‍රශ්නයක් නෑ. අපි බලමු ආපෙජියෝස් කොහොමද ප්ලේ කරන්න කියලා. හරි. මම අද ඔයාලට ආපෙජියෝ පොසිෂන් 4ක් කියලා දෙනවා. ඒ තමයි මේජර් පොසිෂන් 2ක් සහ මයිනර් පොසිෂන් 2ක්. හරි. අපි ඉස්සරහට තව පොසිෂන්ස් කතා කරමු. හරි. මුලින්ම අපි ගමු A මේජර් කෝඩ් එක. A මේජර් බාර් කෝඩ් එක. මේක E shape බාර් කෝඩ් එක. හරි. ඒක ඒ මොකක්ද කියලා දන්නේ නැත්නම් ගැටලුවක් නැහැ. හරි. අපි බලමු දැන් මේ shape එකට අදාළ arpeggio එක කොහොමද play කරන්න කියලා. හරි. මුලින්ම දැන් මේකේ A නේ. A major නේ. එහෙනම් A note එකට ගන්න middle finger එක. ඊට පස්සේ දැන් major chord එක මොකක්ද formula එක? 1 3 5නේ. 1 3 5. දැන් අපි 1 3 5 ඒවා තමයි දිගට play කරගෙන යන්නේ. හරි. middle finger එක ගන්න පස්වෙනි fret එකට උඩම string එකේ. ඊට පස්සේ index finger එකෙන් play කරන්න පස්වෙනි string එකේ හතරවෙනි fret එක. ඊට පස්සේ සුළඟිල්ලේ නෙමෙයි අපි මෙතන play කරන්නේ. මම මේ කියන්නේ හත්වෙනි fret එක පස්වෙනි string එකේ. අපි මේ සුළඟිල්ල වෙනුවට මේ හරනම් තියන්න ඕන සුළඟිල්ලනේ. ඒ වෙනුවට අපි තියන්නේ තුන්වෙනි අගිල්ල. ඔය බේස් ගහද්දි මොකද ඇහිලා තියෙනවද? මේ අතරම ආපෙජියෝ එක. මේ ට්‍රයඩ් එකක් මේ. හරි. ට්‍රයඩ් ආපෙජියෝස් කියනවා අපි ටික ටික ඉස්සරහට ඉගෙන ගමු ට්‍රයඩ්ස් කියන කතන්දරේ. හරි. ඔන්න දැන් නෝට් 3 හරි. හරිද? ඊට පස්සේ අපි මේ දැන් මේ තියපු ඇඟිල්ල තියෙන මේකම මෙතනින්ම අල්ලනවා මීට යට ස්ට්‍රින්ග් එක මේ ෆ්‍රෙට් එකකින්. ඒකට කරන්නේ මෙන්න මේ ඇඟිල්ල ඔන්න විදිහට රෝල් කරනවා. තේරුණාද? හරි. උතර මං කියුවේ root third fifth root. දැන් ආයෙත් අර කෝඩ් එකේ විදිහටම කෝඩ් එක අපි මෙහෙම අල්ලපුවම යට තුනේ මේ තුනනේ ඊට පස්සේ සෙට් එක. ආයෙ තුන තමයි ආයෙත් ගන්න තියෙන්නේ. එහෙම වල අමාරු වෙන රෝල් කරන්න. ඒ වෙනකොට සුළඟිල්ල තියන්න. ඊට පස්සේ ආයෙ මේ අර කෝඩ් එක වගේම කෝඩ් එකේ තියෙන නෝට් ටිකම වැඩිපුර ඇඩ් වෙලා තියෙන්නේ මෙන්න මේක විතරයි. මම බයිනා මේ shape එකට අදාළ arpeggio එක. හරි. ඊළඟට අපි බලමු මේකෙම minor. ඒ minor එකට අදාළ arpeggio එක. හරි. මම 6 string එකකින් පටන් ගන්න arpeggios ටික කියන්නේ. හරි. ඒක තියන්නේ මෙහෙමයි. මේ note ටිකම මේ දීලා තියෙන note ටිකම පිළිවෙලට පල්ලෙහාට play කරනවා. ඒකට add කරනවා අමතරව root එක ගැහුවට පස්සේ මෙන්න මෙතන තියෙන note එක. ඒ කියන්නේ 7 9 8 වෙනි fret එක. උඩම string. හරි. ඔන්න මම ප්ලේ කරනවා. දැන් ඊටු ටික අර වගේමයි. අර කෝඩ් එකේ විදිහට මේ විදිහටමයි. ඒකත් ලේසි. දැන් මෙහෙම ප්ලේ කරලා තුන්වෙනි නෝට් එකත් ප්ලේ කරලා ඒක ආයි සුළඟිල්ල තියනවට වඩා මේක රෝල් කරන එක බලන්න. ඒක මට නම් ලේසි. හරි. ඒක තමයි ඔයාලත් යූස් කරන්න ඕනි ප්‍රැක්ටිස් වෙන එක. ඒක අමාරුයි වගේ නා. ඔයාලට මේකට මාරු වෙන්න පුළුවන් රෝල් කරන එක. හැබැයි ප්‍රැක්ටිස් වෙන්න ඕනේ. හරි. මේ කෝඩ් එකමයි මෙන්න මේ නෝට් එක අලුතෙන් ඇඩ් වෙලා තියෙන්නේ. හරි. හරි. ඔන්න. හරි. ඔන්න මේ මේජ් එකට අදාළව මේ මයින් එකට අදාළව හරි.
මම මේ ආපෙජියෝස් කියන පොඩි ඕවර්විව් එකක් දෙන්නේ හරි. පස්සේ කියලා දෙන්නම් ඕක කොහොමද හරියට ප්ලේ කරගන්නේ අදාළ තැන් වලට කියලා. මේ ආපෙජියෝ මේක ටිකක් අමාරුයි. අපි මුලින්ම කතා කරපු එක. මේක ටිකක් ලේසි. හරි. මේකට අදාළ ආපෙජියෝ එක. ඊළඟට බලමු. දැන් අපි දන්නවා මෙන්න මේ විදිහට ප්ලේ කරන්න. මේ මම ප්ලේ කරලා තියෙන D කෝඩ් එක. C කෝඩ් එක ගමු. මේකට අදාළ ආපෙජියෝ එක කොහොමද ප්ලේ කරන්නේ කියලා. හරි. අනේ D එක බලමු. D එකට හරි. මේ ෂේප් එක. මම නම් අල්ලන්නේ මේ විදිහට. හරි. මේකෙදි මිඩල් ෆින්ගර් එකෙන් අල්ලන රූට් එකේ කියන්නේ පස්වෙනි ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ හතරවෙනි ෆ්‍රෙට් එක අල්ලනවා ඉන්ඩෙක්ස් ෆින්ගර් එකේ. ඊට පස්සේ සුළඟිල්ලට එන්න ඕනි අපේ හත්වෙනි ෆ්‍රෙට් එක. නේ. හරි. ඒ වුණාට මම මේක සුළඟිල්ල නෙමෙයි අල්ලන්නේ තුන්වෙනි ඇඟිල්ල. අරක වගේම. හරිද? ඊට පස්සේ ඊට යටින් තියෙන ස්ට්‍රින්ග්ස් දෙක මේ ෆ්‍රෙට් එකේ මම අල්ලන්නේ මෙන්න මේකෙන් බා කරලා ඔන්න බලන්න. ටික රෝල් කරනවා බලන්න. ඊට පස්සේ අන්තිම නෝට් එකේ යටම ස්ට්‍රින්ග් එකේ පස්වෙනි ෆ්‍රෙට් එක. හරි. ඔය මේ කෝඩ් එකට දාලා ආපෙජියෝ. හරි. හරි. පිස්සුවක් කියලා ඉතින් හරි ගණන් ගන්න එපා. ඊට පස්සේ අපි බලමු D මයින් එකට දාලා මෙන්න මේ ෂේප් එකට දාලා ආපෙජියෝ කොහොමද ප්ලේ කරන්නේ කියලා. මේකෙදිත් අර කලින් මේ ආපෙජියෝ එකේ වගේමයි අලුතෙන් ඇඩ් වෙනවා මෙන්න මේ සුළඟිල්ලෙන් මෙතන නෝට් එක. මොකද්ද මේ නෝට් එක? පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 8වෙනි ෆ්‍රෙට් එක. පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 8වෙනි ෆ්‍රෙට් එක. ඔන්න රූට් එකේ පටන් ගත්තා පස්වෙනි ෆ්‍රෙට් එකෙන් පස්වෙනි ස්ට්‍රින්ග් එකේ 8 ගැව්වා. දැන් අර මේ අල්ලන්නේ කෝඩ් එක තියෙන්නේ. ඒකේ කෝඩ් මේ නෝට් ටිකමයි යන්නේ හතරවෙනි ස්ට්‍රින්ග් එකේ ඉඳන් පල්ලෙහාට. ඒ ටිකම. හරි. එතකොට මෙතනින් ප්ලේ කරනම හතරවෙනි ස්ට්‍රින්ග් එකේ 7 වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ මම මේකම රෝල් කරනවා පල්ලෙහාට. හරි. තුන්වෙනි ස්ට්‍රින්ග් එකට. හරි. ඊට පස්සේ අර කෝඩ් එකේ වගේමයි තුරු ටික මිඩල් ෆින්ගර් එකේ දෙවෙනි ස්ට්‍රින්ග් එකේ 6 වෙනි ෆ්‍රෙට් එක. ඊට පස්සේ ඉන්ඩෙක්ස් ෆින්ගර් එකේ යටම ස්ට්‍රින්ග් එකේ 5 වෙනි ෆ්‍රෙට් එක. හරි. ඔයගොල්ලෝ මේ රෝල් කරන්න වරන සුළඟිල්ල තිබ්බට ප්‍රශ්නයක් නැහැ. හරි මම දැන් ආපෙජියෝ ෂේප්ස් 4ක් කියලා දුන්නා. මේ ආපෙජියෝස් වලට ඉගෙන ගන්න ඕනේ නම් මුලින්ම මේක බලන්න මගේ වීඩියෝ එක බලලා try කරන්න ගන්න. ඊට පස්සේ ඔයගොල්ලන්ට තියෙන ප්‍රශ්න සාතාව මොනවද ඕනි කියලා කමෙන්ට් කරන්න. එහෙනම් මම ඒක ඔයාලට අනුව මම කියලා දෙන්නම්. ඉතින් කවුරු හරි කිව්වොත් එහෙම මේ ආපෙජියෝස් ලෙසන් එක මට තේරුනේ නැහැ. මට තව චුට්ටක් මේක සරල කරලා පීඩියෝ එකට කියලා දෙන්න. මේක ප්‍රැක්ටිස් කරන විදිහ මේ ටික කියලා දෙන්න. ඉතින් ඔයාලා එහෙම ඉල්ලලා තිබ්බොත් මම අනිවාර්යෙන් ඒක ඔයාලට අරගෙන යනවා. මම දැනට මේ අරන් ආවේ ආපෙජියෝස් ෂේප්ස් 4ක් විතර. හරි. මේක පාවිච්චි කරන්නේ කොහොමද අනම්මනම් මොකුත් මම මේ වීඩියෝ එකේ කතා කරේ නැහැ. හරි. දැන් මේක බලලා මේ ෂේප්ස් 4 හොඳට ප්‍රැක්ටිස් කරගන්න. ප්‍රැක්ටිස් කරගෙන අපි යමු ඊළඟ ස්ටෙප් එකට. එහෙනම් ජය වේවා.